කොහොමද ඔයාලට ඉතින් ඔන්න අදත් රසම රස රෙසිපි එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අද ඔයගොල්ලන්ට මම කියා දෙන්න හදන්නේ හවස තේ බොන වෙලාවට ගෙදරදීම හදාගන්න පුළුවන් රසම රස බිස්කට් එකක් හදන විදිහ. ඉතින් අපි බලමු කොහොමද මේ බිස්කට් වර්ගය හදාගන්නේ කියලා. ඉතින් මේකට ඔයගොල්ලන්ට අමුද්‍රව්‍ය කිහිපයයි අවශ්‍ය වෙන්නේ. අපි මෙතන රුලන් අරගෙන තියෙනවා සාමාන්‍ය රුලන් කෝප්ප භාගයක්. ඒ වගේම ඒකට මම තෙල් මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. ඒත් එක්කම මම මෙතන ගාපු පොල් හරියටම මේස හැඳි 5ක් 6ක් වගේ එකතු කරගන්නවා. ඉතින් ඕගොල්ලෝ හදාගන්න බිස්කට් වල ප්‍රමාණයන් වලට හරියන්න ඕගොල්ලන්ට පුළුවන් මම මේ කියන අමුද්‍රව්‍ය එකතු කරගන්න. ඉතින් ඊට පස්සේ මේ ටික හොඳින් මිශ්‍ර කරගත්තයන් පස්සේ මම මේකට පාන් පිටි කෝප්ප හරියටම 4න් එකක් අරගෙන තියෙනවා. මම ඒ ටිකත් මේ විදිහට එකතු කරලා ඒ ටික හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ අපිට කිරි සහ අයිසින් සුගර් එකතු කරලා මේ විදිහට කලවම් කරගෙන මේ වගේ පොඩි මිශ්‍රණයක් හදා ගන්න ඕනේ. ඉතින් මම මෙතන කිරි පිටි අරගෙන තියෙනවා. කිරි පිටි මේස හැඳි 4ක් 5ක් ඒ වගේ එකතු කරගත්තා. ඒත් එක්කම අයිසින් හරියටම අයිසින් සුගර් මේස හැඳි 3ක් එකතු කරගෙන ඒ ටික හොඳින් කලවම් කරලා ඒක අපි මේ හදාගත්තු මිශ්‍රණයට එකතු කරගන්නවා. ඊට පස්සේ ඒ ටික හොඳින් කලවම් කරගත්තයන් පස්සේ අතේ ඇලෙන්නේ නැති මිශ්‍රණයක් මෙන්න මේ විදිහට එනවා. මම ඒත් එක්කම එකට එකතු කරගන්නවා සීනි මේස හැඳි 3ක්. ඉතින් සීනි ටිකත් එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගෙන ඊට පස්සේ තෙල් දාලා තෙල් එකතු කරගෙන පොඩි ප්ලේට් එකක් මම හදාගෙන මේ හදාගත්තු මිශ්‍රණය අපි දැන් බෝල කරගන්නයි හදන්නේ. ඉතින් බලා ගන්නකෝ මම කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මම හදාගත්තු මේ මිශ්‍රණය බිස්කට් එකක් හැඩයට මෙන්න මේ විදියට හදා ගන්නවා. ඉතින් ඔයාලා ළඟ බිස්කට් කටර් එකක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ඒකෙන් මේක හදාගන්න. ඉතින් මම බිස්කට් එක ටිකක් ඩිසයින් කරගන්න ඕන හින්දා මේ විදියට ගෑරුප්පුවක් ආධාරයෙන් මම හදාගත්තු බිස්කට් එක මෙන්න මේ වගේ ඩිසයින් කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට අපි හදාගත්තු බිස්කට් ටික. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි අපි අද බිස්කට් ටික oven එකේ දාලා මේක බේක් කරගන්න නැහැ. අද තියෙන විශේෂත්වය තමයි භාජනයකට තෙල් එකතු කරලා අපි මේ ටික තෙලේ බැද ගන්න තමයි හදන්නේ. ඉතින් ඕගොල්ලොන්ට බිස්කට් ටික බැද ගන්න පුළුවන් වෙන ප්‍රමාණයට තෙල් එකතු කරගෙන අපි හදාගත්තු බිස්කට් තෙල් එක රත් වුණාන් පස්සේ එකතු කරගෙන මේ විදිහට රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕන. ඉතින් අන්තිමේටම අපි හදාගත්තු බිස්කට් ටික තමයි මේ තියෙන්නේ. ඉතින් බිස්කට් ටික බැදගත්තයන් පස්සෙත් මම මේකට සීනි ටිකක් එකතු කරගත්තා. ඉතින් හරිම රසයි. ඔයගොල්ලන්ටත් පුළුවන් ගෙදරදී මේ වගේ රසවත් බිස්කට් එකක් පොඩි කාලයක් ඇතුළත හදාගන්න. එහෙනම් හදලා බලන්න. ඉතින් මගේ මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.